Welcome back to my channel. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ අයිස් කියන ගේම් එක. ඉතින් මම මේක පළවෙනි සැරේට ප්ලේ කරන්නේ. මේක ඕපන් කරන්න ටච් කරාම ඕපන් වෙනවා. අපිට මේකේ බෑග් 6ක් හොයාගන්න පුළුවන්. නිව් බයි දාලා තමයි මම දැන් ප්ලේ කරන්නේ. ඉතින් තාම දන්නේ නැති හින්දා පස්සේ අපි දාලා ප්ලේ කරමු සුපිරියටම. ඉස්සෙල්ලම අපි මේකේ පොඩ්ඩක් හොයාගමු බෑග් ටිකක්. මේ හොල්මන කාමර වලට එන්නේ නැතිලු මං දන්න තරමින් නම්. ඒක නම් හැබැයි වාසියක්. මේක අරින්න වෙන්න ඕනේ නේද? හරි, අපිට තව එකක් හොයාගත්තා. අපිට තව දෙකක් හොයාගන්න ඕනේ ඉතින් මචං. ඇහැකුත් තියෙනවා. මේ හරිය නම් මොනවත් නැතුව ඇති මං හිතන්නේ. තියෙනවා මචං, මොකද්ද හරියට හරි. දැන් මචං මට තියෙන්නේ තව එක බෑග් එකයි හොයාගන්න. හොල්මන නම් පේන්නේ නෑ. හරි මචං, ඉතින් ඔන්න හොයාගත්තා. හරි බං, ඉතින් ඔන්න මෙතනින් ගේම් එක ඉවර වෙනවා. ඉතින් ඇත්තටම මං හිතුවටත් වඩා ඉක්මනට ඉවර වුණා ගේම් එක. මටත් හිතාගන්න බැරි වුණා ගේම් එක මෙච්චර ඉක්මනට ඉවර වුණා කියලා. ඉතින් ඔන්න අදට නම් වැඩේ ඉවරයි. හෙට මං තව ගේම් ප්ලේ එකක් ගේන්නම්. මට තාම හිතාගන්න බෑ ගායිස්. ඉතින් මං හිතාගෙන හිටියා ගේන්න කියලා Baby in the Yellow May Day special. ඒ වුණාට ඒක ගේන්න බැරි වුණා. ඇත්තටම දුකයි ඒක ගැන නම්. වීව්ස් රීච් හොඳටම බහැලා ලයික් එහෙමත් සබ්ස්ක්‍රයිබ් කරන්න. මං සබ්ස්ක්‍රයිබර්ස්ලා 10 දී දෙනවා Q&A එකක් එක්ක සුපිරිම ස්පෙෂල් වීඩියෝ එකක්. ඒක බලන්න ඕන නම් ටක් ගාලා සබ්ස්ක්‍රයිබ් කරන්න ටින් ගාලා ගිහිල්ලා. ඉතින් ඔන්න අදට වැඩේ ඉවරයි. ජය වේවා.